ෆ්ලොරිඩාව කියන්නේ මත්ස්‍යයින් ඇල්ලීමට විශේෂ තැනක් වෙනවා. මේ පුද්ගලයා බිලිය කොක්කකින් මාළු අල්ලන ගමන් ඉන්නකොට මෙයා නොසිතූ දෙයක් ඒ වෙලාවේ සිද්ධ වෙනවා. Oh, Jesus Christ. Got to be careful here. මේ මනුස්සයා දකිනවා මහා අමුතු දෙයක් වතුරේ චලනය වීගෙන මෙයාගේ ළඟට එනවා වගේ. මෙයා ටිකක් අවධානයෙන් ඒ දෙස බලනකොට මෙයාට තේරෙනවා මේ ගේටර් කෙනෙක් තමා මෙයාගේ දෙසට එන්නේ කියලා. මෙයා අඩි 11ක් විතර දිග දැවැන්ත ඇලිගේටර් කෙනෙක්. කොහොම හරි බල්ලෙක් මනුස්සයෙක් පස්සේ පන්නනවා වගේ මෙන්න මේ ගේටත් මේ මනුස්සයා පස්සේ පන්නන්න ගන්නවා. මේ ගේටර් නවතින තැන්වල මේ මනුස්සයාත් මේ ගේටට විහිළු කරන්න පටන් ගන්නවා. අවසානයේ මේ ගේටට එයාගේ කෑම වේල සම්පූර්ණයෙන් අතෑරලා දාන්න සිද්ධ වෙනවා. අවසානයේ මේ ගේටර් ආපහු හැරිලා යද්දි එයාට ආපහු එන්න කියනවා වගේ මේ මනුස්සයාත් මේ ගේටට විහිළු කරනවා. හදිස්සියේවත් ඔයාට මේ වගේ දෙයක් වුණොත් ඔයා මොකද කරන්නේ? පණ එපා කියලා දුවනවද? නැත්තම් මේ මනුස්සයා වගේ මේ ගේටගෙන් පොඩි ආතල් එකක් ගන්නවද?